Rashi's Cookery. හායි කොහොමද ඔනදත් ඔයාලා රශීස් කුකරි YouTube channel එකට මම සාදරයෙන් පිළිගන්නවා. අදත් මම සුපුරුදු විදිහටම ඔයාලට ඉතාමත්ම රසවත් කෑමක් තමයි අරගෙන ආවේ. ඔයාලට අඩු පිරිවැයක් දරලා නිවසේදීම ඉතාමත්ම රසට ලේසියෙන් හදාගෙන කන්න පුළුවන් රසවත් කෑමක්. ඒ වගේම උත්සව අවස්ථාවකට උනත් ඔයාලට හදලා කන්න පුළුවන් රසම රස කෑමක් කිව්වොත් නිවැරදි. මම අද හදන්නේ ඉතාමත්ම රසවත් ගුලාබ් ජාමුන්. ඔයාලට ලොකු මහන්සියක් නැතුව ඕනිම වෙලාවක හිතුන ගමන් හදලා කන්න පුළුවන් රසවත් කෑමක් වගේම පොඩි බබාලා වුණත් මේකට ගොඩාක් කැමති වෙයි. ඒ නිසා ඔය අනිවාර්යයෙන්ම මේ රෙසිපි එක try කරන්න. අපි බලමු කොහොමද මේ රසම රස ගුලාබ් ජාමුන් එක හදන්නේ කියලා. ඒ වගේම මම සුපුරුදු විදියටම ඔයාලට description එකේ දාලා තියෙනවා මේකට අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. ඔයාලට එතනින් බලා ගන්න පුළුවන්. සහ අමුද්‍රව්‍ය ඉතාම සුළු ප්‍රමාණයයි මේකට අවශ්‍ය වෙන්නේ. වැඩි වැඩ නැතුව අපි බලමු කොහොමද මේ රසම රස ගුලාබ් ජාමුන් එක හදන්නේ කියලා. මම මුලින්ම මේ විදියට පාන් පිටි ටිකක් අරගෙන මේකේ වාටි ටික කපලා ඉවත් කරගන්න. ඊට පස්සේ බෝල් එකක් අරගෙන මේ විදියට සිහින් කෑලි විදියට කඩලා දාගන්න. මම පාන් පෙති සියල්ල මේ විදියට කඩලා දාගන්නවා. මම මේ වෙලාවේදී පාන් පෙති 4ක් වගේ තමයි ගත්තේ. මම ඒ ටික කඩාගෙන ඉවරයි. ඊට පස්සේ මාගරින් මේ සැහැඳි 2ක වගේ ප්‍රමාණයක් එකතු කරගන්න. ඔයාලට එක්ස්ට්‍රා ගන්න පුළුවන්. ඊට පස්සේ අවශ්‍ය ප්‍රමාණයට ඔයා මේකට ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්න. ඔයාලට මේකට පිටි කිරි උනත් භාවිතා කරන්න පුළුවන්. එක සැරේ ගොඩක් එකතු කරගන්න එපා. මේ විදියට ටික ටික එකතු කරගන්න. දැන් මේ විදියට හොඳින් පොඩි කරගන්න. කෑලි හිටින්නේ නැති වෙන තරමට හොඳින් මේක පොඩි කරගන්න. ඊට පස්සේ අපි මේ විදියට බෝල හදාගන්න. ඔයා මේකට ගොඩාක් ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්න එපා. මොකද ඊට පස්සේ නැත්නම් අපිට මේ විදියට බෝල හදාගන්න අමාරුයි. ඒ නිසා පදමට එකතු කරගන්න. ඒ විදියට මම හදාගත්ත බෝල ටික මේ විදියට මම වෙන ප්ලේට් එකකට එකින් එක දාගන්නවා. ඒ විදියට මම ඔක්කොම බෝල සියල්ලම හදාගෙන ඉවරයි. දැන් මම මේක පැත්තකින් තියලා අපිට අවශ්‍ය කැරමල් එක තමයි හදාගන්න ඕනේ. ඒකට මම මේ විදියට පෑන් එකක් ලිපේ තියලා සීනි ග්‍රෑම් 200ක වගේ ප්‍රමාණයක් තමයි මම මේකට එකතු කරගන්නේ. සීනි ටික පෙඟෙන මට්ටමට තමයි මම මේ වතුර එකතු කරගන්නේ. සාමාන්‍ය ඇල් ජලය තමයි මම මේකට එකතු කරේ. මම මේ විදියට ටිකක් ඇඳිගා ගන්නවා. මේ විදියට බුබුලු දාගෙන ඉද්දි මම වැනිලා බිංදු කිහිපයකුත් එකතු කරනවා. හොඳින් බුබුලු දාගෙන ඉද්දි මම ලිප ඔෆ් කරගන්නවා. ඊට පස්සේ මම ඒක නෙමෙන්න පැත්තකින් තියලා අපි මේ ගුලාබ් ජාමුන් ටික ගැඹුරු තෙලේ බැද ගන්න ඕනේ. ඒකට මේ විදිය තාච්චියක් ලිපේ තියලා මම අවශ්‍ය ප්‍රමාණයට තෙල් එකතු කරගන්නවා. තෙල් ටික රත් වීගෙන ඉද්දි මම මේ විදියට එකින් එක දාලා බැද ගන්නවා. අපි මේ බෝල ටික වටේට හරවමින් රන්නන් පාට වෙනකන් බැද ගන්නවා. මේ විදියට වටේ හරවමින් විනාඩියක් දෙකක් වගේ ඔයා මේක බැද ගන්න. මද ගින්දරේ තමයි මේක හදා ගන්න ඕනේ. ඔයාලට පේනවා ඇති මේකේ වර්ණය කොහොමද කියලා. මෙන්න මේ වගේ රන්නන් පාටක් වෙනකන් තමයි ඔයා මේක හොඳින් බැද ගන්න ඕනේ. ගුලාබ් ජාමුන් සියල්ලම මම මේ විදියට බැද ගන්නවා. ඊට පස්සේ මම සීනි කැරමල් එක මේ විදිය වෙන බෝල් එකකට දාගන්නවා. ඔයාලට පේනවා ඇති මේකේ පදම කොහොමද කියලා. මේක අපි ගොඩාක් නූල් ඇදෙන පදමට නෙමෙයි හදාගන්නේ. සාමාන්‍ය දියරමය විදියට තමයි අපි මේ කැරමල් එක හදාගන්නේ. මේ විදියට ගුලාබ් ජාමුන් සියල්ලම සීනි කැරමල් එකේ දාලා පැය භාගයක වගේ වෙලාවක් තියාගන්නවා. මේ පැය භාගයකට පස්සේ ඔයාලට පේනවා ඇති මේක කොහොමද කියලා. ඇත්තටම ගොඩාක් රස පාටයි. ඔයාලත් අනිවාර්යයෙන්ම හදලා බලන්න. මේක ගොඩාක් රස කෑමක්. ඔයාලට කැමති වෙලාවක හදලා කන්න පුළුවන්. ඊටාම රසවත්. විනාඩි 5ක් වගේ සුළුම වෙලාවක් ඇතුළත ඔයාලට ඉක්මනින් හදලා කන්න පුළුවන් ඊටාම රසවත් කෑමක්. ඒ නිසා අනිවාර්යයෙන්ම try කරන්න. try කරලා අනිවාර්යයෙන්ම වීඩියෝ එක පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම ඔයාලා like එකක් දාන්න. ඔයාගේ යාළුවෝ අතරත් share කරන්න අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. ඊළඟ දවසේ තවත් රසවත් රෙසිපි එකකින් හමු වෙමු.